මම මාවම වෙනස් කරගත්ත කෙනෙක්. මට අදාළ නැති අනුන්ගේ දේවල් සොයමින් කාලය ගෙවනවා වෙනුවට මගේ ජීවිතය ගොඩනගා ගන්න ඒ කාලය යොදවන්න පුරුදු වුණ කෙනෙක්. මම කරන්නේ යහපත් දෙයක් නම් කාටවත් ඒකෙන් කරදරයක් නැත්තම් අනුන් කරන කියන දේවල් මගේ ගමනට බාධාවක් නොවෙන්න වග බලා ගන්න පුරුදු වුණ කෙනෙක්. මාව වටිනාකමක් නෑ කියලා මාව මගහරින බව දැනුණොත් ඒ මිනිස්සුන්ගෙන් ඈත් වෙන්න පුරුදු වුණ කෙනෙක්. මට පහසුවක් දැනෙන මම මාව විශ්වාස කරන මිනිස්සු ඉදිරියේ මම මා ලෙසින්ම විවෘතව කතා කරන්නත් අනිත් අය ඉදිරියේ නිහඬව ඉන්නත් පුරුදු වුණ කෙනෙක්. මගේ ජීවිතයේ සෑම මොහොතකම ගන්නා තීරණවල වගකීම මම මට විතරක්ම දෙන කෙනෙක්. ඊර්ෂ්‍යාවෙන් කුහකකමින් මාන්නෙන් ජීවත් වෙන මිනිස්සු දිහා අනුකම්පාවෙන් බලලා ඒ අයගෙන් ඈත් වෙන්න උත්සාහ කරන කෙනෙක්. ඉතින් මම තවමත් මේ ජීවිතය ඉගෙන ගන්න කෙනෙක්. මම හරිනම් මං ළඟ වෙන කවුරුත් නැතත් මේ ස්වභාව ධර්මය මං ළඟ හැමදාමත් ඉඳීවි යන හැඟීමෙන් ජීවත් වෙන කෙනෙක්..